කොළඹව නවීන ගෘහමාන ශිල්පයට ඉදිවී තිබෙන ඉතාම අලංකාර නිවසක් පිළිබඳව තොරතුරු තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මේ නිවස තිබෙන්නේ බත්තරමුල්ල නගරේ. ඉතා අලංකාර රූෆ්ටොප් එකක් සහිතව මහල් 3කින් මේ නිවස ඉදිවී තිබෙනවා. මේන් බෙඩ්රූම් 5ක ලිවිං රූම් එකක්ද, ඩයිනින් රූම්, කිචන්, පැන්ට්‍රි කබඩ් ආදී සියලුම දේවල් වලින් මේ නිවස සමන්විතයි. ඒ වගේම බාත්රූම් 3ක්ද, සේවකයන් සඳහාම වෙන් වූ නිදන කාමරයක් සහ බාත්රූම් එකක්ද මේ නිවසෙහි තිබෙනවා. මෙහි තිබෙන තවත් විශේෂත්වයක් තමයි මේ නිවස ඉදිකිරීමේදී වැඩි වශයෙන් දැව භාවිතා කොට තිබීම. මේ ස්ථානයේ සිට බත්තරමුල්ල ටවුන් එකට තිබෙන්නේ කිලෝමීටර් 1ක් වගේ දුරක්. ඒ වගේම පාර්ලිමේන්තුවට තිබෙන කිලෝමීටර් 1.5ක දුරක්. තලංගම හොස්පිටල් එකට, අපිකෝ සුපර් මාකට්, කාගිල්ස් ෆුඩ් සිටි හා බත්තරමුල්ල වෝකින් පාක් එකට වඩා පහසුවෙන්ම ළඟා වෙන්න පුළුවන්. ඉතින් පර්චස් 9.1.5ක තිබෙන මේ ඉඩම ඔයාලට මිලියන 75කට මිලදී ගන්න හැකියාවක් තිබෙනවා. ඉතින් ඔයාලටත් මේ ඉඩම සහ නිවස මිලදී ගන්න අවශ්‍ය නම් තිරේ දිස්සන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න. එහෙමත් නැත්නම් www.idam.lk වෙබ් අඩවිය වෙත පිවිසෙන්න. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තෙන් එන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්.